සීල් කරලා තියෙන නෑ නෑ කඩන්න එපා. කරන්න කියන්නකෝ. උණගස් ගල. අසංක අර කියපු වැඩේද කරන්නේ අර? මොකද? කොහොමද ඉවර කරන්න යන්නේ නේ? ඔව්. අනුර මොකද්ද ඔයා කරන්න කියන්නකෝ. උණගස් ගලවනවා. ඔයාගේ වැඩේ අද උණගස් ගලවන එක. ගලවන එක. කෙලින්ම කැණීම් කටයුතු කරනවා වගේ බොහොම කොහොමද කරන්නේ අනුරක බොහොම පරිස්සමෙන් නේ. අන්න හෙමින් නම් හරි කොහොමද? බොහොම හෙමින් පරිස්සමෙන් ගලවන්න. බොහොම හෙමින් පරිස්සමෙන් උණ ගස් ටික ඔන්න අනුර අද ගලවන්න යන. ඔක්කොම ගලවන්නේ නෑ ටිකයි ගලවන්නේ. ශන්මලි මොකෝ මේ පැත්තේ ඔයාගේ මොකද්ද ඔයාගේ අද වැඩේ? ඔය ටික ගලවනවා. ඈ? ඔය ටික ගලවනවා. අර ගොල්ලෝ උණ ගස් ගලවනවා ඔයා? ඔය ටික ගලවනවා. අයියෝ. කොහෙද වයර් එහෙම දාන්නේ නැද්ද? නෑ. නෑ. එතකොට මිස්ටර් මන්දාරනුවර යෝධයා මොනවද කරන්නේ? සෝස්පල් ටිකට පොහොර දානවා. මොනවද? නිල් කැට පොහොර. නිල් කැට පොහොර. ආ මේවද? ඔව්. නිල් කැට පොහොර. ඔයා මොනවටද පොහොර දාන්නේ? රෝස පැල. රෝස පැල වලට. අයිස් මොකද කරන්නේ ඔයාලා දෙන්න මෙතන? වලවල් හාරනවා. වලවල් හාරනවා. මක්කටේ ඔයාලා ඇයි ඔයාලා වලවල් හාරන්නේ? උණගස් ඉඳ. මොනවද? උණගස් ඉඳ. උණ ගස් ඉන්දන්න. උණ ගස් ඉන්දුවට පස්සේ ඊළඟට තියෙන බරපතලම වැඩේ මොකද? මගේ වෙඩින් එක හාමුදුරුවෝ. වෙඩින් එක. ඒකට ලැහැස්තිද? උණ ගස් ඉවර කරපු ගමන් වැඩේට යනවා. ඔව්. එතකොට පේනවා ඇති අද තනිකර උණ සීන් එකක් තියෙන්නේ. අනුර උණ ගස් හාරනවා. මෙයාලා උණ ගස් හිටවන්න වලවල් හාරනවා. ශාන් අරේ උණ අතු කපනවා, කප්පාදු කරනවා. ඔන්න අජිත් අයියලා දැන් කට්ටිය සුද්ධ කරගෙන කරගෙන යනවා. එතකොට ජය අයියා මොකද අද ෆයිල් එකක් එහෙම අතේ තියන්න අද මොකුත් නෑ නේ අද පොකුණ ගහන්නෙත් නෑ, වලවල් හාරන්නෙත් නෑ, ගස් ගලවන්නෙත් නෑ, මොකද්ද අද කරන්නේ? මොකුත් නෑ. මොකුත් නෑ, වැඩක් කල්පනා කරමින් ඉන්නවා. පේනවනේ ලයිට් බිල් කඩන දාලේ. ජය අයියා කාට හරි ඔන්න මේ කොහේ හරි නිකන් මොන වගේ එකක්ද අජිත් අයියා? ඈ 18 වංගු එහෙම ඔයාලට වාහනයක හොඳ අලුත් අත්දැකීමක් ගන්න ඕන නම් හොඳම රියදුරු ජයන්ත අයියා. නේ ශාන්? ජයන්තත් එක්ක 18 වංගු ගියොත් මොකද වෙන්නේ? එක වංගුවයි හම්බෙන්නේ. කීයක් ජයන්ත හම්බෙන්නේ? ඈ නෙල්සන් මාමා ජයන්තත් එක්ක 18 වංගුවේ ගියොත් වංගු කීයද හම්බෙන්නේ? වංගු හම්බෙන්න කලින් ඉවරයි නේ. කියන්නේ ජයන්තත් එක්ක 18 වංගුවේ ගියොත් මොකද්ද වෙන්නේ? වංගු නැත. ඔව්. මල්ලි මොකද කරන්නේ උණ ගස්? අදිනවා. අදිනවා. අද ඔක්කොම උණ ගස්. ඔය ඔය ඔව්. ඔන්න අද නෑ ඇත්තටම හන්තානේ ගස් ගලවනවා ඈ. ඔන්න දැන් උණ ගස් ටික කට්ටිය හිටවගෙන යනවා. මොකද චතුරං කරන්නේ? උණ ගස් හිටවන. අනුර මොකද කරන්නේ? ඉවරද දැන්? ඉවරයි. ශාන් මල්ලි මෙහෙන් එනවා. උපන්දින තෑගි මේ කියන්නේ. මොනවද? උපන්දින තෑගි අපේ ගෙදර නිෂ්පාදනය. නෑ. ඔව්. අසංක ප්‍රොඩක්ට්. ප්‍රොඩක්ට්ස් මේ නම මෙහෙම දාලා මොනවද මේ? මේ හමුදුනේ අරලා පෙන්නන්න ඒ කට්ටිය විශ්වාස කරන එක නෑ නැත්තම් ඔව්, කට්ටිය හිතන්නේ මේ බොරු කියලා. තෑගි. සීල් කරලා තියෙන නෑ නෑ කඩන්න එපා. පෙන්නන්න. පොටෑටෝ චිප්ස්. ගේන්නේ නෑ ගොඩක් අය හැමෝම නිකන් මැසේජ් කරනවා විතරයි. බොරුවට. බොරුවට මෙහෙමයි අර කෑ මේකයි අනුන් කියලා. ගේන එක එහෙම කනවා. අපි ඈ, හදවතින් නේ හදවතින් ගේන්නේ නෑ හැමෝම. මාධව වුණත් එහෙමයි. කියනවා නේ තියෙන ඒවා කන්න. ඔව්, තියෙන ඒවා කන්න. මේවා අර පොඩි එකත් එහෙම වුණොත් ඊළඟ දශක පහත් ඉවරයි හන්තාන. කෙලින්ම අපි මේ ටීම් එක දාලා තියෙන දැන් කප්පාදු කිරීම සහ මේ තනකොළ වලට මේ පොල්ලෙන් ගහන්න ඕනද මල්ලි? නැත්තම්? හැදෙන්නේ නෑ නේ. පොල්ලෙන්ම ගහන්න ඕන. ශාන් තනකොළ හොඳට හැදෙන්න නම් මොකද කරන්න ඕනේ? තඩි ගහන්න ඕනේ. ඈ? තඩි ගහන්න ඕනේ. තඩි ගහන්න ඕනේ. මේ IS එකේ තියෙන කලාත්මක ගතිය කාගේවත් නෑ අයියා. කොණ්ඩේ ඉඳලා තියෙනවනේ ඒක. ඉන්න ඉරියව්ව වුණත් ඒක හරි. තියෙනවනේ. අර ග්‍රීක යුගයේ ප්‍රතිමාව වගේ. ඉරියව්වේ තියෙනවා හරි. IS මොන වගේද ඉන්නේ? ග්‍රීක යුගයේ ප්‍රතිමාවක ඉන්නවා වගේ. එතකොට අජිත් ගැන මොකද හිතෙන්නේ? අජිත් අය නිකන් අර මේ අනුරාධපුර යුගයේ අර පොකුණු වල ඉන්න අර දිය කෙලින ලඳු ඒ හැඩයට ඉන්නේ. ඒ කියන්නේ බිසව නාලා එනකන් දෙපැත්තේ අර බිසව ගිලෙයි කියලා බලාගෙන ඉන්නේ. ඒ ඒක තමයි. බේරගන්න. ඔව් ඒ ඇන්ගල් එක. බිසව බේරගන්න ඉන්න ඉරියව් වෙන්නේ. ඉරියව්ව. අර අපේ ශාන් ඉන්නේ අර උද්‍යාන අර කියන්නේ උයන් පල්ලෝ ඉන්නේ. තඩි ගහන්න මොකද්ද ඒ කිව්වේ? තඩි ගහනවා. තඩි ගහන්න. ඒ කියන්නේ බිසව නානකොට ඔය ගමේ කොල්ල කුරුට්ට එහෙම මෙහෙම බලනකොට තඩි ගහන්න ඉන්න රාජ පුරුෂයා වගේ ඉන්නේ. ඒ කියන්නේ අජිත්ගේ රැකවරණයට වගේ නේ. අජිත් අසංක අර කියපු වැඩේද කරන්නේ අර? මොකද ශාන් ඔය කරන්නේ? මේ බලලා කියන්නේ මොකද්ද කරන්නේ? තඩි ගහනවා. ඔක්කොම මේ පැල කීයද? 25 නේ? 25ක්. අපේ නෙල්ලිගල හාමුදුරුවොත් ආජන්ටිනා නේ. ආජන්ටිනා පැල 25ක් සඳකිරි සෑයේ අපේ මල් රෝපණය කිරීමේ පින්කමට ඔන්න අද ආජන්ටිනා පැල 25ක් උන්වහන්සේ එවලා තියෙනවා. අද උපන්දිනේ දවසේ හාමුදුරුවන්ටත් ගොඩක් පින්. හයර දුවන්නේ ඔයාලද? හා. හරි.